හරි. Python වල අපි දැන් ඉගෙන ගන්න යන්නේ variables ගැන. variables වලට අපි කියන්නේ විචල්්‍ය කියලා. දැන් සිංහලෙන් කියන්නේ විචල්්‍ය කියලා. විචල්්‍ය කියන්නේ ඒක ඇතුලේ තමයි වෙනස් වෙන data, වෙනස් වෙන values ඒවා data store කරන්න අපි මේ variables ඇතුලේ. ඒක normally සිංහලෙන් කියන එක සාමාන්‍ය තේරුම ඒක. ඉතින් මම data types උගන්වලා තමයි ඔයගලන්ට මේ variables කියන පාඩමට ආවේ. එතකොට මම හිතනවා මොකද variables වලනේ අපි මේ data types වල තියෙන values ටික ස්ටෝර් කරන්නේ. ඒ නිසා මම ඒකයි data types කලින් උගන්වලා දැන් variables ගැන උගන්වන්නේ. variables වල නම් දාන්න. දැන් variable ට අපි නමක් දාලා දැන් x දැම්මා y දැම්මා. ඒත් දැන් variable name කරන්න පුළුවන් rules ටිකක් තියෙනවා. පළවෙනි rule එක තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ variable එකක් පටන් ගන්න පුළුවන් letter එකකින් හරි underscore එකකින් හරි විතරයි. ඒ කියන්නේ ඔයාට variable එක මෙන්න මෙහෙම පටන් ගන්නත් පුළුවන්. දාලා දැන් මෙතන මම මෙතන දානවා මගේ නම නැතුව මෙතන නිකන් character එකක් දානවා. එහෙම නැත්තම් නිකන් name කියලා දාලා දැන් මගේ නමම දාන්නම්කෝ මෙතන හරි. මෙහෙම තමයි පටන් මේ වගේ තමයි variable එකක් පටන් ගන්න ඕනේ. ඊට පස්සේ කෙනෙක්ට හිතුණොත් නෑ මම number එකකින් පටන් ගන්නවා කියලා. ඒක කරන්න බෑ. හේතුව ඒක error එකක් වෙනවා. Python වල variable naming rules වලට against එක යනවා. අනිත් එක තමයි ඔයාට දැන් variables english માં වෙන්න ඕනේ නැහැ. දැන් කෙනෙක් හිතුවොත් නෑ මට ලංකාවේ භාෂාවෙන් මේක පුළුවන් ද කියලා පුළුවන්. ආලෝකනේ. මෙහෙමත් ඔයගලන්ට variables වල නම් දෙන්න පුළුවන්. දැන් මේක සිංහලනේ ඔයගලන්ට හින්දි වෙන්න පුළුවන්, තමිල් වෙන්න පුළුවන්, ඕන එකක් වෙන්න පුළුවන්. ඉතින් අනිත් එක හැබැයි ඒ වුණාට ඔයාට මේ වගේ characters use කරන්න බෑ. Python වලදී දැන් name දාලා මම භාෂාව මාරු කරනවා ඉංග්‍රීසි වලට. මම මේක name කියලා දාලා මෙතන මේ වගේ character එකක් දැම්මොත් මෙහෙම බෑ. මොකද මේ වගේ characters use කරන්න බෑ. ඔයාලට numbers වෙන්න පුළුවන්, letters වෙන්න පුළුවන්. ඒකට letters නොවන characters වලින් ඔයාට බෑ variable name කරන්න. අනිත් එක තමයි මේක case sensitive. දැන් name කියන එකයි capital name කියන වලින් name ලියන එකයි Python ගන්නෙ දෙන්නෙක් විදියට. එයා ගන්න එක එක්කෙනෙක් විදියට. දැන් ඔයාට ඒක හොඳටම ඔප්පු කරගන්න පුළුවන්. දැන් මේ variable එකේ value එක computer එකේ save වෙන තැන තියෙනවා. අපිට ඒක බලන්න පුළුවන් id කියන function එකේ. දැන් මම print කරලා බලනවා print id දාලා මම මෙතනට name කියලා දානවා. ඊට පස්සේ මම මේකම copy කරන් අරන් මෙන්න මෙතනින් ලියනවා name නේ මේක දාලා run කරනවා. ඔයගොල්ලෝ දැක්කනේ මෙයා values දෙකක් ආවේ කියලා. මේ variables දෙක save වෙලා තියෙන තැන් දෙක තමයි මේ තියන්නේ. මේක numbers එකම number නෙමෙයි දෙකක්. ඉතින් මේ දෙන්න එක්කෙනෙක් නම් මේ දෙක එක සමාන වෙන්න ඕනේ. නැහැ මේ දෙන්න එක්කෙනෙක් නෙමෙයි. හින්දා case sensitive මේ variable naming වලට ආවම case sensitivity එක ගොඩක් බලපානවා. එයා මේ දෙන්නම එක්කෙනෙක් විදිහට ගන්න ඉංග්‍රීසි භාෂාවේ දෙන මේ දෙන්න එක්කෙනෙක් වුණාට මේ Python වලදී මේ දෙන්න එක්කෙනෙක් නෙමෙයි. අනිත් එක තමයි ඔයාට මෙන්න මෙහෙම variable එකක් හදන්න බෑ. space එකක් තියන්න බෑ. ඔයාට space එකක් තියෙන්නම ඔය වගේ පොඩි space එකක් පේන්නම ඕන නම් underscore එක එක්ක ඒක enter කරන්න පුළුවන්. දැන් මෙන්න මෙහෙම enter කරන්න පුළුවන්. ඊට පස්සේදී තමයි ඔයාට Python වල තියෙන keywords use කරන්න බෑ මේ variable naming වලට. දැන් කෙනෙක්ට නම් මොනවද keywords කියන්නේ කියලා. දැන් මේ වගේ if කියලා ඉස්සරහට එනවා conditions වලදී. if සමානයි දැන් මම දාපුවම දැන් මේක run කරන්න බෑ error එකක් එනවා. දැන් මේ වගේ keywords ගොඩක් තියෙනවා. දැන් ඔයගලන්ට දැන් W3 school එකට ගියාම ඒගොල්ලන්ගේ තියෙනවා මෙහෙම keywords. මෙතන එකක් තියෙනවා මේ keyword set එකම. දැන් ඕන එතනින් බලන්නත් පුළුවන් කෙනෙක්ට කියන්න පුළුවන් නෑ මේ වෙන තැනක් නැද්ද බලන්න කියලා. ඔය එක තැනක් තියෙනවා මෙන්න terminal එක on කරලා
මෙතන Python වල ටර්මිනල් එක ඔන් කරලා මෙතනින් ටයිප් කරන්න Python කියලා. Python කියලා ආවම ඒගොල්ලන්ගේ ඔන්න ඔහොම එකක් එනවා. දැන් මේ වගේ එතනට ටයිප් කර කියන්න දැන් පොඩ්ඩක් මම මේක උඩටම ගන්නවා. help කියලා දාලා රන් කරා. දැන් help කියලා ඇතුලේ මෙතන ලියන්න keywords කියලා. රන් කරාම මේ තමයි Python keywords ටික. මේ compile එකෙන්ම ඒක මේ ටික පෙන්නන්නේ. ඔයගලන්ට පෙන්නේ keywords ගොඩක් තියෙනවා. දැන් මේ ටික දැක්කම දැන් ඔයගලන්ට ඉතින් මේ ඔක්කොම පාඩම් කරන්න ඕනද කියලා නැහැ. මේවා පාඩම් කරන්න එපා. මේවා එක වැඩ කරද්දී දැන් Python වල ඉස්සරහට යද්දි මේ keywords ඔයගලන්ට හම්බ වෙනවා. මේ ටික හම්බ වෙනවා. එතකොට ඔයගොල්ලෝ එක්ක වැඩ කරද්දිම ඔයා දන්න මේක keyword එකක් කියලා. ඊට පස්සේ ඔක්කොම Python ඉගෙන ගත්තට පස්සේ ඔයගොල්ලන්ගේ විභාගෙට එන්න ඕන ටික ඉගෙන ගත්තට පස්සේ මෙතනින් සමහර ඒවා ඔයගලන්ට අහු වෙලා නැත්තම් ඒ ටික විතරක් ඉගෙන ගන්න පාඩම් කරගන්න. නැත්තම් මේ ඔක්කොම මෙහෙම පාඩම් කරන්න යන්න එපා. මොකද ප්‍රෝග්‍රෑමින් කියන්නේ පාඩම් කරලා කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක ඔයා ප්‍රැක්ටිස් කරලම තමයි කරන්න ඕනේ. දැන් මං හිතනවා මම Python වල naming rules ඔක්කොම වගේ කව කරා කියලා. දැන් ඊළඟට මේකට පස්සේ කරන්නේ මං variables වලට අදාළ MCQ කිහිපයක් මම ඔයගොල්ලෝ එක්ක කතා කරනවා. එහෙනම් ඒකෙදි අපි බලමු තාම මොන හරි මිස් වෙලා තියෙනවා නම් ඒකෙදි හවුවේ. මං හිතනවා ඔයගලන්ට ඔක්කොම තේරුණා කියලා. අපි ඊළඟ ටියුටෝරියල්ස් වලදී හම්බෙමු.